මේ තියෙන එක්සෝස් මැනිෆෝල්ඩ් එක. එතකොට මේ තියෙන මෙතන තියෙනවා ටර්බෝ චාර්ජර් එක. මේ ටර්බෝ චාර්ජර් එක ඇතුළ මෙතන තියෙනවා මෙන්න මේකට අපි කියනවා වේස්ට් ගේට් වැල්ව් එක. මේ වේස්ට් ගේට් වැල්ව් එක ඔපරේට් කරනවා. මේක නම් ඉලෙක්ට්‍රොනික ඔපරේට් වෙන්නේ. වේස්ට් ගේට් වැල්ව් එක මෙහෙම ඇරලා තිබුණොත් ඉතින් එක්සෝස් මැනිෆෝල්ඩ් එකේ එන එක්සෝස් එක මේ හරහා ගිහිල්ලා මෙතනින් යන මේ පැත්ත හයි වෙන්නේ එක්සෝස් සයිලන්සර් එක පැත්තට. කෙලින්ම සයිලන්සර් එක එළියට යනවා. අපි එක්සෝස් වේස්ට් ගේට් වැල්ව් එක මෙහෙම වැහුනොත් එතකොට එක්සෝස් එක එක්සෝස් සිලින්ඩර් මේ සයිලන්සර් එකට යන්නේ නෑ. මෙතන වැහිලා තියෙන හින්දා මේ පැත්තෙන් ගිහිල්ලා ටර්බෝ චාර්ජර් එක හරහා අර මේ පැත්තෙන් ඇවිල්ලා ටර්බෝ චාර්ජර් එක හරහා තමයි මේක කරකැවිලා තමයි සයිලන්සර් එකෙන් එළියට යන්නේ. එතකොට තමයි ටර්බෝ චාර්ජර් එක වැඩ කරන්නේ. මේ පැත්තේ වීල් එක කරකැවෙනකොට මේ පැත්තේ වීල් එකත් කැරකෙනවා. එතකොට තමයි මෙහෙන් එන ඇතුල් වෙන ඉන්ටේක් එක මේකෙන් ප්‍රෙෂර් කරලා තමයි දෙන්නේ ඉන්ටේක් එක.